කරපිංච කියන්නේ ඔබගේ එදිනෙදා ජීවිතය රසවත් කරලීමට භාවිතා කරන ඖෂධයකට. ආහාර රසවත් කරනවා වගේම මෙහි ඇති ඖෂධීය ගුණ පිළිබඳවත් අද අපි සොයා බලමු. කරපිංචාවල අඩංගු වෙන්නේ මොනවාද? ප්‍රෝටීන්, තන්තු, යකඩ, මැග්නීසියම්, කැල්සියම්, විටමින් A, විටමින් B, විටමින් C, විටමින් E සහ විටමින් K. මීට අමතරව අපි අද සොයා බලමු කරපිංචාවලින් සුව කිරීමට හැකි රෝග මොනවාද කියා. කරපිංචාවල අඩංගු ෆ්ලේවොනොයිඩ් හා කෙඳි නිසා කොලෙස්ටරෝල් පාලනය කරන්න පුළුවන්. විද්‍යාත්මකව කළ පරීක්ෂණ මගින් ඒ බව තහවුරු වී තිබෙනවා. මීට අමතරව හෘද රෝග වළක්වා ගැනීමටත් මෙම ශාකය භාවිතා කරනවා. මින් පෙර ඔබ කෙදිනකදී හෝ අසා ඇති කරපිංචා වලින් විස නැසීමට හැකියාවක් ඇති බව. කරපිංච කියන්නේ ඇත්ත වශයෙන්ම අතීතයේ වෛද්‍යවරු විසින් භාවිත කළ හෙළ ඖෂධයකට. විසගෝර සත්වයෙක් දෂ්ට කළ විට එම සත්වයාගෙන් ලැබෙන විස නැති කර ගැනීමට තමයි මෙම ශාකය යොදාගෙන තිබෙන්නේ. රුධිරය පිරිසිදු කිරීමටත් අතිරුධිර පීඩනයටත් ආතතිය දුරු කිරීමටත් හිසකෙස් අවර්ණ වීම වැළැක්වීමටත් පාචනය ඇතුළු මලබද්ධය අර්සස් හා ගැස්ට්‍රයිටිස් වලට මේ භාවිතා කරනවා. උදරය හා බඩවැල් ආශ්‍රිත රෝග සුව කර ගැනීමට භාවිත කරන මෙය දියවැඩියාව වළක්වා ගැනීමටත් හොඳ ඖෂධයක්. රූපලාවන්‍ය කටයුතු ගැන සිතන කාන්තාවන්ගේ කුරුලෑ නැති කර ගැනීම සඳහා අමු කහ සමග කරපිංචා අඹරා ගැනීම මගින් කුරුලෑ නැති කර ගැනීමට උපකාරී වෙනවා. මීට අමතරව ශරීරයේ බර අඩු කර ගැනීමටත් මෙම ශාකය භාවිතා කරනවා. කරපිංච කියන්නේ පාරම්පරිකව පැවතගෙන ඖෂධීය ශාකයකට. කරපිංචා කැඳවලින් සහ මැල්ලුම් සකසා ගැනීමෙන් ඔබට පුළුවන් එදිනෙදා වැළඳිය හැකි රෝග රාශියක් නැති කර ගැනීමට. ඉතින් අද වීඩියෝ එකෙන් අරගෙන ආවේ කරපිංචාවල තිබෙන ඖෂධීය ගුණ පිළිබඳව. ඉතින් මෙවැනි වටිනා වීඩියෝ ඔබ වෙතට ගෙන්වා ගැනීමට අවශ්‍ය නම් දැන්ම බෙල් අයිකන් එක ක්ලික් කර සබ්ස්ක්‍රයිබ් කරන්න. නැවතත් මෙවැනි වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු අදම ඔබෙන් සමුගන්නවා. පතන්නම් ඔබට සුබම සුබ හෙට දවසක් කියා මේ ඔබගේම YouTube නාලිකාව හෙළවෙදා.